මේ වගේ බෙල් පෙපර් ගෙදරම වගා කරන ක්‍රමය දැනගන්න ඔයත් කැමතිද? මං කියලා දෙන්නම්. බෙල් පෙපර් වගාව ගැන දැනගන්න එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම කනෙක්ට් විත් චතුර YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. බෙල් පෙපර් ගෙදර වගා කරන එක ඔබ හිතන තරම් අමාරු දෙයක් නෙවෙයි. බෙල් පෙපර් වලට වෙළඳපොලේ තියෙන්නේ ඉතාමත් ඉහළ මිලක්. අපට බෙල් පෙපර් වර්ණ කීපයකින් වගා කර ගැනීමේ හැකියාව තියෙනවා. රතු පාට, කහ පාට මේ වගේ ඉතාමත් ලස්සන වර්ණ වලින් බෙල් පෙපර් වගා කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද බෙල් පෙපර් වගා කරගන්නේ කියලා. මුලින්ම අපි කරන්න ඕනේ බෙල් පෙපර් බීජ සපය ගන්න එක. මේක ඉතින් අපිට වෙළඳපොලෙන් බෙල් පෙපර් බීජ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. බොහොම පහසුවෙන් වෙළඳපොලෙන් මිලදී ගන්න බෙල් පෙපර් කරල් තුලින් බීජ සපයා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී පෙන්වලා දෙන්නේ මම දෙවෙනි ක්‍රමයට කිව්ව විදිහට වෙළඳපොලෙන් මිලදී ගන්න බෙල් පෙපර් කරල් උපයෝගී කරගෙන බීජ ලබාගෙන පැල බෝ කරගන්න ආකාරය. ඉතින් මේ වැඩේට ඔයා කරන්න ඕනේ වෙළඳපොලේ විකුණන්න තියෙන හොඳින් ඉදුණු ඔබ කැමති වර්ණ වලින් බෙල් පෙපර් කරල් මිලදී ගැනීම. මේ වැඩේට මම ඉතින් මෙන්න මේ වගේ රතු පාට බෙල් පෙපර් කරලක් මිලදී ගත්තා. ඉතින් ඔයා කැමති වර්ණ වලින් ඔයා බෙල් පෙපර් කරල් මිලදීගෙන බීජ ලබා ගැනීම සිදු කරන්න ඕනේ. ඉතින් දැන් මුලින්ම කරන්න ඕනේ මේ බෙල් පෙපර් කරලා මෙන්න මේ විදියට වෙන් කරලා මේක ඇතුලේ තියෙන බීජ ටික වෙන් කර ගැනීම සිදු කරගන්න ඕනේ. ඉතින් මේ විදියට ලබාගත් බීජ අපි කරන්න ඕනේ ලුණු වතුරයකට දාලා සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් වගේ පෙගෙන්න තියන්න ඕනේ. මේ විදියට ලුණු වතුරේ දාලා තියන්නේ තිලීර බැක්ටීරියා ආසාදන වළක්වා ගන්න වගේම බීජවල ප්‍රවණ ප්‍රතිශතය වැඩි කර ගැනීම සඳහා. සාමාන්‍යයෙන් අපි වෙළඳපොලෙන් මිලදී ගන්න හොඳින් වැඩුණු බෙල් පෙපර් කරලකින් බෙල් පෙපර් බීජ 100කට ආසන්න ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට විනාඩි 10ක් 15ක් පෙඟෙන්න දාලා තිබු බෙල් පෙපර් බීජ ඊළඟට ඔයා කරන්න ඕනේ මේ ලුණු වතුර ඉවත් කරලා මේ බීජ වෙන් කරගෙන සාමාන්‍යයෙන් හොඳින් හිරු එළිය වැටෙන ස්ථානයක තියලා පැය 2ක් 3ක් වගේ මේ බෙල් පෙපර් බීජ වියලා ගැනීම සිදු කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට සකස් කරගත්ත බෙල් පෙපර් බීජ අපිට දැන් පුළුවන් තවාන් දමා ගන්න. බෙල් පෙපර් බීජ අපි එකවරම සාමාන්‍යයෙන් ස්ථිර බඳුන් තුල පැල කර ගැනීම සිදු කරන්නේ නැහැ. තවාන් දමලා තවාන තුලින් තමයි අපි බීජ පැල අරගෙන ස්ථිර බඳුන් තුල පැල කර ගැනීම සිදු කරගන්නේ. ඉතින් තවාන් දැමූ පැල අතරින් හොඳින් වර්ධනය වෙන ලක්ෂණ පෙන්눔 කරන පැල තෝරලා අරගෙන අපිට පුළුවන්කම තියෙනවා ස්ථිර භූමිය තුල හෝ බඳුන් තුල මේ පැල කර ගැනීම හැකියාව තියෙනවා. බෙල් පෙපර් බීජ තවාන් දැමීමෙන් පසු සාමාන්‍යයෙන් පැලවෙන්න දින 3ක් 10ක් අතර කාලයක් ගත වෙන්න පුළුවන්කම තියෙනවා. තවාන් දැමූ බෙල් පෙපර් බීජ පැලවීමෙන් පසු සති 2ක් විතර ගත වුණාට පස්සේ අපි කරන්න ඕනේ හොඳින් වර්ධනය වෙන ලක්ෂණ පෙන්눔 කරන පැල තවානෙන් ගලවලා අරගෙන ස්ථිර භූමිය තුල එහෙම නැත්නම් බඳුන් තුල පැල කර ගැනීම සිදු කර ගන්න ඕනේ. ඉතින් තවානෙන් ගලවා ගැනීමේදී තව සැලකිලිමත් වෙන්න ඕනේ. මුල් වලට හානි නොවන ආකාරයට තමයි අපි පැල ගලවා ගැනීම සිදු කරන්න ඕනේ. ඉතින් ඒ නිසා තවාන් දැමීමේදී පැල වෙන් කරගන්න පුළුවන් වෙන විදියට බීජ පැල කර ගැනීම සිදු කරන්න බීජ අතර පරතරයක් තියෙන විදියට තවාන් දැමීම සිදු කරගන්නවා. බෙල් පෙපර් වගාව සඳහා අවශ්‍ය වගා මාධ්‍ය සකස් කර ගැනීමේදී කොම්පෝස්ට් පවර කොටස් දෙකකට මතු පිටපස් කොටස් එකක් ඒ වගේම වැලි කොටස් එකක් යන කොටස් තුන එකට එකතු කරලා වගා මාධ්‍ය සකස් කර ගන්නවා නම් වඩාත්ම සුදුසුයි. මොකද මේ වගා මාධ්‍ය වැලි එකතු කිරීම තුළින් අපිට හැකියාව ලැබෙනවා ජල බැස්ම ක්‍රමවත් කරගන්න. ඉතින් ජල බැස්ම ක්‍රමවත් වීම නිසා පස තුල අනවශ්‍ය විදිහට ජලය නොරැඳීම නිසා අපිට හැකියාව ලැබෙන මුල් තැම්බීම තුළින් පැල මැරී යාම වැනි රෝග වළක්වා ගන්න. සාමාන්‍යයෙන් බෙල් පෙපර් පැල වලට වයස සති 4ක් 6ක් වගේ සම්පූර්ණ වුණාට පස්සේ අපි මේ බෙල් පෙපර් පැල හොඳින් හිරු එළිය වැටෙන ස්ථානයක තබා ගැනීම සිදු කරන්න ඕනේ. මොකද බෙල් පෙපර් කියන්නේ හොඳින්ම හිරු එළිය ප්‍රිය කරන ශාකයක්. ඒ නිසා දවස මුළුල්ලේම හිරු එළිය ලැබෙන ස්ථානයක තමයි පැල ස්ථානගත කර ගැනීම සිදු කරගන්න ඕනේ. බෙල් පෙපර් වගාවට වැළඳෙන රෝග හා පලිබෝධ ගැන කතා කරොත් අපිට මුලින්ම හමු වෙන්නේ ගොළු බෙල්ලන්. මොකද කුඩා කාලේ කුඩා පැලවල පත්‍රකා දමන ගොළු බෙල්ලන් පැමිණෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඉතින් මේ නිසා අපි බීජ තවාන් දැමීමෙන් පසු තවාන වටේට සාමාන්‍යයෙන් බිත්තර කටු කුඩාවට කුඩු කරලා දැමීම තුළින් අපිට හැකියාව ලැබෙනවා ගොළු බෙල්ලන්ගේ පැමිණීම සම්පූර්ණයෙන් වළක්වා ගන්න. ඉතින් මේ වගේම තමයි ඔබ මේ තවාන් දැමූ පැල
තවාණෙන් ගලවලා ස්ථිර භූමියේ එහෙම නැත්නම් බඳුන් තුර පැලකිරීමෙන් පසුත් ඒ පැල වටේට බිත්තර කටු එකතු කරලා තවන්න. මොකද ඒ තුලින් අපිට පුළුවන්කම ලැබෙනවා මේ පැලවල තියෙන පත්‍ර ගොළු බෙල්ලන්ගෙන් ආරක්ෂා කරගන්න. ඉතින් බෙල් පෙපර් පැල ක්‍රමයෙන් වර්ධනය වීමත් සමග ඊළඟට බෙල් පෙපර් වලට වැළඳෙන රෝගයක් නැත්නම් පලිබෝධ හානියක් තමයි සුදු මැස්සන්ගෙන් ඒ වගේම පැලමැක්කන්ගෙන් ඒ වගේම කූඩිත්තන්ගෙන් සිදුවෙන හානිය. මේ සතුන්ගේ හානියේ ස්වභාවය ගත්තොත් මෙයාලා පත්‍රවල තියෙන යුෂ උරා බීම සිදු කරනවා. ඉතින් මේ නිසා කොළ කොඩ වීමට ලක් වෙනවා. ඒ වගේමයි පැලවල වර්ධනය සම්පූර්ණයෙන් ඇන හිටීමක් මේ තුලින් සිදු වෙනවා. පැල සමහරලාට මැරිලා යන්න උනත් පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේ කොළ කොඩ වීමේ රෝගයට කලින් වීඩියෝ එකක් කරා මේ රෝගය සම්පූර්ණයෙන් පාලනය කරගන්න ආකාරය සම්බන්ධව. ඉතින් මේ සතුන්ගෙන් සිදුවන හානිය පාලනය කරගන්න අපිට කාබනික කෘමිනාශක භාවිතා කරන්න පුළුවන්. මේ සඳහා ලුණු පොතු, ඒ වගේම කොහොඹ තෙල්, ඒ වගේම සබන්දීර වගේ විවිධ කෘමිනාශක භාවිතා කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සම්බන්ධව මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා කොළ කොඩ වීම වළක්වගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් මම මේ වීඩියෝ එක අන්තිමේ දාලා තියන්න. ඉතින් ඔබට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මේ කොළ කොඩ වීම කියන රෝගේ සම්පූර්ණයෙන් පාලනය කරගන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් මේ සම්බන්ධව ඒ තොරතුරු ලබා ගන්නත් ඔබ කටයුතු කරන්න කියලා මතක් කිරීමක් කරනවා. ඉතින් මේ විදිහට අපි පැල කරගත්ත බෙල් පෙපර් බීජ දැන් ක්‍රමයෙන් පැල මේ විදිහට වර්ධනය වෙලා මල් පිපෙන අවස්ථාවට ආවට පස්සේ අපිට ඊළඟට එන ගැටලුව තමයි මල් අංගමාරය. එහෙම නැත්නම් මල් අකාලේ හැලිලා වැටීම. සාමාන්‍යයෙන් පිපෙන මල් කරල් බවට පත් නොවි නිකම්ම හැලිලා යාම අපි මල් අංගමාරය කියලා කියනවා. ඉතින් මේ ගැටලුව තමයි අපිට මුහුණ දෙන්න වෙන ඊළඟ ගැටලුව වෙන්නේ. ඉතින් බෙල් පෙපර් පැලවල මල් අංගමාරය කියන රෝගය ඇතිවීමට බලපාන හේතු ගත්තොත් මේකට කරුණු කිහිපයක් බලපාන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් දිලීර රෝග බලපාන්න පුළුවන්. ඉතින් දිලීර රෝගයක් නිසා මල් වැටීම සිදු වෙනවා නම් අපිට සිදු වෙනවා මේ සඳහා දිලීරනාශක භාවිතා කරන්න. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් පැලවලට නිසි පරිදි කාලට වෙලාවට ජලය සැපීම සිදු නොකරොත් අවශ්‍ය තරමට ජලය නොලැබීම නිසාත් මල් අකාලයේ මේ විදිහට හැල්ල යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ නිසා ඔබ අනිවාර්යෙන් මතක තියාගන්න බෙල් පෙපර් පැලවල සාමාන්‍ය මල් හැදෙන කාලට ජලය සැපීම ක්‍රමවත්ව කරගෙන යන්න ඕනේ. ඒ තුලින් අපිට හැකියාවක් තියෙනවා බෙල් පෙපර් මල් අකාලේ හැල්ල යන එක වළක්ව ගන්න. ඉතින් ඒ වගේම තමයි බෙල් පෙපර් මල් හැලෙන්න තවත් බලපාන කරුණක් තමයි මල් පරාගණයට ලක් නොවීම. බෙල් පෙපර් කියන්නේ ස්වපරාගණය තුලින් පරාගණය වෙන මල් වර්ගයක්. ඉතින් මේ නිසා අපි අමුතුවෙන් පරාගණය කිරීමක් සිදු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කොහොම නමුත් බෙල් පෙපර් මල් පිපෙන කාලෙට සාමාන්‍ය මල් හෙල්ලෙන ආකාරයට ගහට යම්කිසි තට්ටුවක් දීම නැත්නම් ගහ සාමාන්‍ය සෙමින් සෙල්වීම තුලින් අපිට හැකියාව ලැබෙනවා බොහොම පහසුවෙන් බෙල් පෙපර් මල් පරාගණය වීමේ යම්කිසි අඩුපාඩුවක් තියෙනවා නම් ඒ ගැටලු වළක්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තුලින් අපිට පුළුවන්කම තියෙනවා මේ මල් අංගමාරය එහෙම නැත්නම් මල් අකාලේ වැටලා යන එක වළක්ව ගන්න කටයුතු කරන්න හැකියාව ලැබෙනවා. බෙල් පෙපර් වගාවේදී අපිට මුහුණ දෙන්න වෙන ඊළඟ ගැටලුව වෙන්නේ බෙල් පෙපර් කුඩා කරල් හැදීමත් සමග සාමාන්‍ය මේ විදිහට හැදෙන කරල් අකාලේ හැලිලා යන එක අපිට ඇති වෙන ප්‍රධාන ගැටලුව. ඉතින් මේකට බලපාන ප්‍රධානම හේතුව තමයි ජලය සැපීම ක්‍රමවත් නොවීම. ඉතින් පැලයට අවශ්‍ය ප්‍රමාණයට ජලය නොලැබුණොත් මේ විදිහට කරල් අකාලේ හැලිලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා බෙල් පෙපර් කරල් හැදෙන අවස්ථාවේදී ඔබ ක්‍රමවත්ව ජලය සැපීම සිදු කරගෙන යන්න ඕනේ. අපි හිතමු සාමාන්‍යයෙන් ඔබ බගා කරලා තියෙන්නේ බඳුන් තුල නම් එක දවසක් ජලය සැපීම සිදු කළා ආපහු දවස් දෙකක් තුනක් ජලය සැපීම සිදු නොකරොත් ඒ අවස්ථාවේදී කරල් හැදිලා තියෙනවා නම් ඒ කුඩා බෙල් පෙපර් කරල් හැලිලා යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ජලය සැපීම ක්‍රමවත්ව සිදු කරගෙන යන්න මතක තියාගන්න. ඒ වගේම තමයි මේ විදිහට කුඩා බෙල් පෙපර් කරල් අකාලේ හැලිලා යන්න බලපාන තවත් කරුණක් තමයි ගොළු බෙල්ලන්ගෙන් සිදුවෙන හානිය. ඉතින් මම මුලින් කිව්වා වගේ පැල වටේට බිත්තර කටු එකතු කරලා තැබීම තුළින් අපිට මේ ගොළු බෙල්ලන්ගේ හානිය වළක්වා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ විදිහට අපි පැල කරගත්ත බෙල් පෙපර් පැලවලට සාමාන්‍යයෙන් දින 15න් 15ට කාබනික පොහොර සපයනවා නම් වඩාත් සුදුසුයි. මේ සඳහා කොම්පෝස්ට් පොහොර, ඒ වගේම ගොම පොහොර, එළු පොහොර වගේ කාබනික පොහොර අපිට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් බෙල් පෙපර් ගහක කරල් විශාල ප්‍රමාණයක් හැදිලා තියෙනවා නම් මේ කරල් අතරින් වර්ධනය වෙන ලක්ෂණ පෙන්눔 කරන කරල් කිහිපයක් ඉතුරු කරලා අනිත් කරල් ඉවත් කරන්න මතක තියාගන්න. මොකද එහෙම ඉවත් කරොත් තමයි අපිට සාමාන්‍ය ප්‍රමාණයෙන් විශාල බෙල් පෙපර් කරල් හදා ගැනීම හැකියාව තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ
වගේ පාට වැටුණු බෙල් පෙපර් කරලා අපිට පුළුවන්කම ලැබෙනවා කඩලා කෑමට ගන්න. එහෙම නැත්නම් වෙළඳපළට යොමු කරන්න. ඉතින් බෙල් පෙපර් වගාව ගැන කියලා දුන්න මේ වීඩියෝ එක ලස්සනයි නේ. වීඩියෝ එකට ලයික් එකක් එකතු කරලා ඉතින් ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම තමයි මේ වගේ ලස්සන වීඩියෝස් ඔයාගේ ළඟට ගෙන්න ගන්න පහසු වෙන පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න මතක තියාගන්න. ඒ තුලින් ඔයාලට පුළුවන්කම ලැබෙනවා මේ වගේ ගෙවතු වගාව සම්බන්ධ වැදගත් ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්ව ගන්න.